ආයිබෝන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම techsaralk YouTube channel එකට. ඉතින් මේ programming video series එකකින් ගේන වීඩියෝ එකක් වත් නෙවෙයි. නැත්නම් HTML video series එකේ වීඩියෝ එකක් වත් නෙවෙයි. Python programmers වලට වැදගත් වෙන වීඩියෝ එකක් තමයි මේ අරන් ආවේ. ඉතින් ඔයාලා දැක්කා මම Python programming කරනකොට එක්ක Tony ID එක use කරනවා. අපි ඉස්සරහට බලාපොරොත්තු වෙනවා මේ VS Code, Visual Studio Code පාවිච්චි කරන්න. මම මගේ දැන් පාවිච්චි කරන්නේ නැහැ. එහෙම නැතුව ඔයාලට ID එකක් download කරගන්න බැරුණා හෝ නැත්නම් ID එකක් වැඩ කරන්න නැතුව මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් Sublime Text use කරලා කොහොමද Python programming කරන්නේ කියලා තමයි අද මම මේ කියලා දෙන්නේ. ඉතින් මුලින්ම ඔයාලා මේක setup කරගන්න ඕනේ Sublime Text වලින් code කරන්න. ඉතින් මේ කරන්න තියෙන්නේ මෙන්න මේක. හොඳට බලා ගන්න. this PC වලට ගිහලා මුලින්ම hidden items වලට right ඊට පස්සේ මෙතන තියෙනවා users වලට ගිහිල්ලා ඔයාගේ user account එකෙන් තියෙන folder එකට යන්න. ඔයාගේ user account එකේ නම දාලා තියෙන folder එකට යන්න. මගේ නම් දසුන්නස්සර කියලා තියෙන්නේ. හරි. ඊට පස්සේ මෙතන තියෙනවා app data කියලා එකක්. app data කියන folder එකට යන්න. ඊට පස්සේ මෙතන තියෙනවා local කියලා folder එකක්. ටිකක් මත තියාගන්න ටිකක් අමාරුයි. හොඳට බලන් ඉන්න. දෙතුන් වතාවක් මේක බලන්න වෙයි. ඊට පස්සේ දෙන්නම් programs කියලා folder එක. ඒක ක්ලික් කරන්න. right. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා Python කියලා folder එකක්. අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා Python 39 කියලා එකක්. ඒක ක්ලික් කරන්න. එපා වෙන්නේ මේ ක්ලික් කළාමනේ. right. එන්න මෙතන තියෙනවා Python install කරද්දි අපිට install වෙන file set එක. right. ඊට පස්සේ අපි මෙතන කරන්න හදන්නේ මේ Python setup කරගන්න එකනේ. Python path එක හදාගන්න. ඉතින් ගොඩක් කරන් තියෙන්නේ මේ වැඩි. දැන් මෙතන තියෙනවා address bar එක. Windows address bar එක. ඊට මේක click කරන්න. double click කරලා දැන් මෙහෙම select කරගන්න. select කළා ඔයාලා පුළුවන් right click කරලා copy කරගන්න. එහෙම නැත්නම් control C key දෙක press කරලා මේ path එක ඔයාලට select කරගන්න පුළුවන්. හරි. අපේ path එක select කරගත්තනේ. ඊට පස්සේ කරන්න තියෙන්නේ this PC වලට යන්න. this PC වල right click කරලා එතන තියෙනවා properties කියලා එක. ඒක click කරන්න. ඊට පස්සේ ඔයාලට ලැබෙනවා මේ window එක නම් ඔයාලට හොඳට දැකලා පුරුදු ඇති. මෙන්න මේක ගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා advanced system settings කියලා එක. අන්න ඒක click කරන්න. right. මෙතන තියෙනවා පල්ලෙහින් මේකේ advanced කියන tab එකට යන්න. මුලින්ම system properties වල advanced කියන tab එකට යන්න. එතන පල්ලෙහින්ම තියෙනවා environment variables කියලා. අන්න ඒක click කරන්න. right. එතකොට මෙන්න මේ වගේ window එකක් ලැබෙනවා. ඉතින් ඔයා use කරන්නේ පරණ Windows version එක නම්. ඉතින් Windows 10 2015 version එක නම් මීට වඩා වෙනස්. Windows 8 නම් තවත් වෙනස්. කොහොම හරි මෙතන තියෙනවා අපිට පේනවද දන්නේ නැහැ. හරි. මෙතන තියෙනවා path කියලා selection අනේ click කරන්න. right. ඔන්න දැන් මෙතන නම් පොඩක් කල්පනාකාරී වෙන්න ඕනේ පරණ Windows users ලා. මොකද එයාලට ටිකක් කරදරකාරී වැඩක් කරන්න තියෙන්නේ. පොඩ්ඩක් වැරදුනොත් Windows උනත් crash වෙන්න තියෙනවා. එයා ගොඩක් පරිස්සමෙන් කරන්න ඕනේ මේ වැඩේ. right. මෙතන තියෙනවා new කියලා බටන් එක. අනේ click කරන්න. right. ඊට පස්සේ මෙන්න මෙතන Windows 10 අලුත් version එකකින් ඉන්න ගොඩක් ලේසි. පරණ version එක නම් ටිකක් අමාරු වැඩි කරන්න. ඉතින් මම මේ version එක නම් හොයාගන්න ගියේ නැහැ මේ වැඩි කරන්න. කොහොම නමුත් මම යාළුවෙක්ගෙන් අහලා මම කියන්නම් කොහොමද ඒක පාවිච්චි කරන්න කියලා. right. මෙතන paste කරන්න. ඉතින් ඔයාලට paste කරන්න පුළුවන් ගොඩක් සරලවම control V කියන keys දෙක press කරලා එහෙම නැත්නම් මෙතන cursor එක අරන් ගිහිල්ලා එතන right click කරන්න. ඊට පස්සේ මෙතන ලැබෙනවා paste කියලා option එක අන්න click කරන්න. right. ඊට පස්සේ okay කියන එක click කරන්න. මේකත් okay කරන්න. මේකත් okay කරන්න. මේකත් close කරන්න. right. අපේ computer එක setup කරලා ඉවරයි Python වලට. right. ඉතින් අපි Sublime Text open කරගන්න ඕනේ. right. දැන් මම project එක අපේ පරණ project එක open කරගමු. Python දෙවෙනි පාඩමේදී කතා කරපු project එක. F වල programming වල
Python වල YouTube වල app.py. හරි මෙන්න මේකනේ. නෑ අපි අලුත් එකක් හදාගමු. Print this is නෑ එහෙම ඕනේ hello world program එක වඩා මතකේ තියෝක. ඊට පස්සේ සේව් කරන්න ඕනේ මේක. දැන් සේව් කරන්න. දැන් පොඩ්ඩක් බලා ගන්න මේ කරන වැඩේ. දැන් මේක රන් කරන්න සරල වැඩක් කරන්න තියෙන්නේ. මෙතන තියෙනවා tools කියලා බටන් එක. ඊට පස්සේ මෙතන තියෙනවා build system කියන එක. මේක automatic වෙලා තියෙන්න ඕනේ. උදේට Python කියලා select වෙලා තියෙන්න ඕනේ. ඒක automatic දෙන්න නම්. right. ඒක automatic වෙලා තියෙන්නේ. දැන් මෙතන build කියන option එක click කරන්න. control B press කරලාත් වැඩ ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ලැබෙනවා Python select කරන්න කියලා. select කරනවා. yයි. hello world කියලා අපිට output එක ලැබෙනවා. ඉතින් අපි තව එකක් කරලා බලමු ඉතින්. print this is techsaralk. save කරා මම control B press කරනවා. ඊට පස්සේ this is techsaralk කියලා output එක අපිට ලැබෙනවා. හැබැයි මේක පොඩි limitation එකක් තියෙනවා. එක විදිහකට මම paste කරද්දී මොකද මම මේ ක්‍රමෙත් අල්ලගත්තේ අර Java programming කරනකොට Java compiler setup කරන්න විදිහෙන් තමයි මම මේක හොයාගත්තේ. හැබැයි පොඩි limitation එකක් තියෙනවා මෙතනදී. අපි inputs එහෙම ගන්නකොට පොඩි ප්‍රශ්නයක් ඇති වෙනවා. මම code එක ලියන්නම් input එකක් ගන්න මම මේ වගේ ලොකුට හිතන්න යන්න එපා මොනවද මේ කියලා ගණන් ගන්න එපා. input enter your ඔයාලා බලන්න එපා මොකද්ද මේ ටයිප් කරන්න කියලා ගණන් ගන්න එපා මොන හරි ටයිප් කරනවා කියලා බලාගන්න. ඔයාලට මේ ඉන්පුට් ගන්නකොට මේ Sublime Text වල එන error එක ඔයාලට වෙන්නන්නේ නැහැ. මම මේ කෝඩ් එක ලියන්නේ. print name. right අපි නිකම්ම මේක run කරලා බලුවා ඉතින් control B. හරි enter your name කියලා එනවා. දැන් මෙතන මගේ නම දැම්මදී කිසිම output එකක් ලැබෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේක එක දෝෂයක්. ඉතින් මේ problem එක solve කරගන්න විදිය නම් මම Google එකේ search කරලා බලුවා. හැබැයි ඒකෙත් මේ solve කරගන්න විදිය නැහැ. ඉතින් ඒක තමයි එකම limitation එක. නැත්තම් මේකත් ගොඩක් හොඳ text editor එකක් Python programming කරන්න. Python විතරක් නෙවෙයි ඕනම language එකක් අපිට මේකෙන් කරලා බලන්න පුළුවන්. ගොඩක් සරලයි. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න ඕනේ මේ වැඩේ කොහොමද මේ Sublime Text කොහොමද කම්පියුටර් setup කරගන්න කියලා. මොකද ගොඩ දෙනෙක් IDEs පාවිච්චි කරන්නේ නැහැ. සමහරව මේ වැඩ කරන්නත් දන්නේ නැහැ. ඉතින් ගොඩක් පාවිච්චි කරන මේ text editors නේ. ඉතින් මම හිතුවා text editor එකකින් editor එකක් කොහොමද කම්පියුටර් setup කරගන්නේ Python programming කරන්න. ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඉතින් මම හිතනවා මේ වීඩියෝ තේරෙන්නේ නැති කියලා. තේරුණ නැත්නම් මුලින්ම ආපහු බලන්න. ඒ තේරුණ නැත්නම් comment section එකේ comment එකක් දාන්න. ඉතින් අදට මේ වීඩියෝ ඉවරයි. ඉතින් යාළුවන්ට share කරන මේ වීඩියෝ එක ගොඩක් වටින වීඩියෝ කියලා මම හිතනවා. ඉතින් channel subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.